නිදි දැන් වෙලාව උදේ 10 මාට විතර ඇති. මම ඉන්නේ දැන් ලංකාවේ උසම දියැල්ල මුදුනේ. හරිද? මට කතා කරගන්න බෑ guys ඒ තරම් මාර සතුටක් දැල්ලා තියෙන්නේ. මේ නැති මේ පැත්තෙන් දියැල්ල කඩා හැලනවා පල්ලට. මම මෙතන ඉන්නේ. පේනවනේ ලංකාවේ උසම දියැල්ල මුදුනේ. මේක මේ සතුට ගියා ගන්න තේරෙන්නේ නැහැ. ඔයාලට පේන ඇති අර තියෙන්නේ අපි ආපු පාර මාර ලස්සනක් තියෙන ගමේ අර ගමේ කට්ටිය කුඹුරු දාලා තිනවා බලන්න. ඒවා මේ උඩහට පේන ලස්සන මිනිස්සු ජීවත් වෙන්න කරන දේවල්. දැන් අපි ටවුන් වල ඉඳලා අපිට කොහොම හරි අපේ මිනිස්සු කීයක් හරි හොයාගෙන එහෙම ජීවිතේ අපි හොඳට කාලා බීලා අපේ ජීවිතය අපි ගත කරනවා. ඒ වුණාට මේ වගේ ගම් වල ඉන්න මිනිස්සු කුඹුරක් කොටලා හේනක් ගොවිතැනක් කළා එහෙම දෙයකින් තමයි කීයක් හරි හොයාගන්නේ. ඉතින් බලන්න මිනිස්සු සල්ලි නිසා කොච්චරනම් අසරණ වෙනවද කියලා. ඒත් එක්කම guys දැන් මේ තියෙන අපි ආපු පාර. එතකොට ඔයාලට පේනවද? මං හිතන්නේ පේනවා කියලා. මෙන්න මේ පැත්තෙන් පොඩි වතුර පාරක් යනවා. පොඩි කිව්වට පොඩිමත් නැහැ. ලංකැල්ලේ වතුර පාර තමයි එන්නේ. අපි දඩින් ලංකැල්ලට යනවා. ඒක බබරකන්ද වීඩියෝ part 2 එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන view එක තියෙන්නේ මේ විදියට. ඉතින් බලන්න කොච්චර ලස්සනයිද කියලා. අපේ රටේ උරුම මේවා. ගොඩක් මිනිස්සුන්ට මේවා අගයක් නැහැ. ඉතින් අගේ තියන අය දන්නවා මොන වගේද හැංගීම කියලා. Hi guys, ඉතින් ඔන්න දැන් අපි අපේ දවල් ආහාරය හදාගන්න තමයි හදන්නේ. අපි දවල්ට හදන්නේ Nooldes Biryaniයක්. ඉතින් දැන් වැඩ කටයුතු ටික නම් කෙරීගෙන යනවා. කැරට් ලීස් කපලා තියෙන්නේ. මෙතන ලුණු තියෙනවා. දැන් මෙතන ලුණු කපන්න හදන්නේ මම. ෂේප් එකේ දැන් ලුණු ටික කපාගෙන ඉතුරු වැඩ ටිකට යන්න. අපිට දැනට කන්න පාන් හැදෙනවා. Nooldes Biryaniයක් තමයි කන්න යන්නේ. අපි පොඩ්ඩක් තැන වෙනස් කරා. දැන් අපි මෙතන තමයි උයන්නේ. අපි කලින් ටෙන්ට් එක ගහපු දෙන අවුවයි. අර ඈත වලට පේනවාද මෙතන තමයි ටෙන්ට් ගැව්වේ. එතන පොඩ්ඩක් අවුවයි. ඉතින් මේ අනිත් තැනට ආවා. අපි දැන් එතන තමයි උයන්නේ. කොහෙද? එතන ඔඩිකිලාවුත් තියෙනවා. හරිද පුළුවන්. බලමුනේ මං උයලා දාන්නම් මේ. මොකද දැන් මං තමයි දැන් මෙතන මේ ටික කපලා ඒ ටික කරන්න ඕනි. ඉතින් අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. ඔන්න guys ඉතින් අපේ කෑම එක දැන් ටිකෙන් ටික රෙඩි වෙලා තියෙන්නේ. රෙඩි වෙලා නැහැ රෙඩි වෙන ගමන් තියෙන්නේ Biryani Nooldes එක. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන පාළු එක හැදෙන ගමන් තියෙන්නේ දැන්. පොඩ්ඩක් ඒක නකන් තියෙන්නේ. බලමුනේ. ඉස්සරහට බලමු මේක දැන් මම හදලා ඉවරලා ඔයාලට සම්පූර්ණ උත්තරේ කියන්නම්කෝ. Guys, ඉතින් දැන් අපේ කෑම එක රෙඩි වෙන අතරේ මා යාළුවෙකුයි පොඩ්ඩක් ආවා මේ කැලෙන් උඩට නැගලා බැලුවා. මේ උඩ මොනවද තියෙන්නේ කියලා දැන් බලන්න යන්නේ. පොඩ්ඩක් ඩේන්ජරස් පාරක් යන්න පාරක් නෑ මේ තලාගෙන යන්න තියෙන්නේ. කැලේ ලිස්සනවා. බලමු ගිහලා. පේනවනේ අල්ලෑ තියෙන සුපිරි view එකක් හැබැයි. බලමු කොහොම හරි උඩට යන්න try එකක් දෙමු. මොනවද උඩ බලන්න තියෙන්නේ කියලා.
ඔන්න අපි ආවා මාරගේමක් දීලා මාර කට්ටක් කාලා කොහොම හරි මේ උඩට ආවා මේ කවුරුත් එතෙන්ට ඇවිල්ලා නැහැ මීට කලින් මේ කැලේ දලාගෙන ආවේ බලන්න පල්ලෙහා වාර අපි කැලයක් මැදින් ආවේ අත් එක්ක යාළුවා ඉන්නවා පල්ලෙහා view එක වරුනේ පේනවාද පල්ලෙහා ගම් එහෙම තියෙනවා පල්ලෙහා එතනින් උඩ තියෙන්නේ අකාගේ පාටි පෙළ යන්න පාරක් නැහැ මෙතනින් අය යන්න බෑ වටෙන් එන්න ඕනේ ඉතින් ඔයාලා බම්බරකන්ද ඇල්ල බලන්න එනවනම් අනිවාර්යෙන් යකාගේ පාටි පෙළ ඊට පස්සේ වැලිවංගුව ලංකා ඇල්ල ඒ දේවල් බලන්න යන්න මොකද මේ ඒරියා එකේ මාරම ලස්සන view point එකක් තියෙන්නේ අපි ඒ ගැන ඉස්සරහට කතා කරමු අපි තව ටිකකින් ලංකා ඇල්ලට යනවා මේ ගිහින් අපි ඒ ගැන කතා කරමු ඔන්න දැන් බොක්ක කූල් වෙන ප්ලේස් එකකට යන්නයි හදන්නේ බම්බරකන්දට එනවා නම් අනිවාර්යෙන්ම එන්න ඕනි බම්බරකන්ද view point එකට අපි ගිහින් බලමු කොහොමද ෆීල් වෙන්නේ කියලා මම ඉන්නේ ආවන් හුස්ම ගන්නත් අමතක වෙන ප්ලේස් එක. ඔයාලට පේනවා ඇති මගේ වටේ. ඉතින් පේනවා පල්ලෙන් බම්බරකන්ද දියල්ල. හරියටම පෙන්නන්න. ඉතින්නේ පේන බම්බරකන්ද දියල්ල. අපි ඊ කැම්ප් කරේ මෙන්න මේ හරිය වගේ. මෙහෙන් උඩින් එන්න තියෙන්නේ. පල්ලෙහා view එක. මේක කතා කරන්න දෙයක් නෑ මේ ෆීලිං එක ගැන නම් පට්ට ඉතින් guys අපේ වැඩ කටයුතු ටික දැන් ඉවරයි ඉතින් අපි දැන් ආපහු අපේ ගෙවල් වලට යන්න හදන්නේ ඉතින් බම්බරකන්ද දියැලට සමුදෙන්නයි හදන්නේ ලංකාවේ උසම දියැලට සමුදෙන්නයි හදන්නේ ඉතින් මේ ලස්සන පරිසරේ ඔයාලා ආවොත් අනිවාර්යෙන් මේක විඳින්න ඒ වගේම රැකගෙන විඳින්න මේ දේවල් සීමිත ප්‍රමාණයක් තියෙන්නේ මේ ලස්සන වෙන කොහෙවත් නැහැ ඉතින් අපිට පමණක් උරුම මේ ලස්සන අපි රැක ගන්න ඕනි ඒක මට ඔයාට විතරක් නෙවෙයි මුළු මහත් අපි හැමෝටම අදාළ දෙයක් පොදුවේ ගත යුතු කාරණයක්
අපි දැන් කෙලින්ම යන්නේ ලංකා ඇල්ලට. අපි බලමු ලංකා ඇල්ලට ගිහිල්ලා කොහොමද view එක කියලා. අද ලංකා ඇල්ලේ සෙනග කියලා කට්ටිය කිව්වා අපිට. බලමු ඉතින් කොහොම වෙයිද දන්නේ නැහැ. සෙනග හිටියොත් නම් ඉතින් view එක feel කරගන්න අමාරුයි. බලමු. ගින් දැන් වෙලාව දවල් 2:00යි. වීඩියෝ එක ඉස්සරහට මෙන්න බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. අට් ගාලා අපි දැන් යන්න ගමන්. සෙට් එක ඉන්නවා ඉස්සරහා ගැම්මට. ගයිස් දැන් අපි ලංකා ඇල්ලට යන පාරේ ඉන්නේ. බඹරකන්දෙන් පල්ලෙහාට එනවත් එක්කම වම් අත පැත්තට පාරක් තියෙනවා. මේ එහෙන් එනකොට ඒ පාර දිගේ කෙලින්ම එන්න. එතකොට ඉස්සරහින් පාර දෙකට බෙදෙනවා. පාරෙන් උඩට වැලි වංගුවට යන්න පාරයි. මේ ලංකා ඇල්ලට යන්න පාරයි. මම ඉස්සරහින් පෙන්නන්නම් පාරවල් දෙක. ඉතින් බලන්න වටේ කොච්චර ලස්සනද කියලා view එක. ඒ යාළුවා ඉන්නවා. බලන්න පරිසරයේ තියෙන ලස්සන නිකන් වෙනම ලෝකයකට ආවා වගේ. මේ පාරෙන් මේ උඩ ටිකේ යකාගේ පඩිපෙළ තියෙන්නේ. මෙතනින් උඩට ගියොත් ඔයාලට කෙලිම වැලිවංගුවට යත හැකි. මේ උඩ පාරේ අපි ලංකා ඇල්ලට යනවා නම් මේ පල්ලේ පාරේ යන්න ඕනි. ඔයාලට පේනවා ඇති පල්ලෙහෙන් අර මේ තියෙන්නේ. මේ මෙතන ලංකා ඇල්ලේ වතුර පාර පේනව නේද? ඒ තමයි ලංකා ඇල්ල. බලන්න guys මේ view එක ගැන නම් කියන්න වචන නෑ. ඉතින් ඒ තරම්ම මේක මාර heart touching. වැඩක් නෑ කතා කරලා. නිකන් දිව්‍ය ලෝකයක් වගේ. වෙනම ලෝකයක් මෙතන. අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. ඔන්න අපි ආවා අන්තිමට ලංකා ඇල්ල ගාවට. බලමු ඉස්සරහට ගිහිල්ලා guys කොහොමද view එක කියලා. මේක න I think කතා කරලා වැඩක් නෑ. මම වල වෙන්නන්න මගේ ඉස්සරහ දැන් ලංකා ඇල්ල තියෙනවා. ඔන්න බලන්න. යා River. ගයිස් ඉතින් බලන්න ඉස්සරහින් යනවා මේ දළු කඩන මාමල දෙන්නෙක්. වලට පේනවා ඇති. ඉතින් බලන්න ගයිස් දැන් අපි ආව කන්ද මුදුනේ ඉඳලා ඒ දෙන්න ආවේ. එයාලා දළු කඩලා දළු ගෝනි කරේ තියාගෙන දැන් මේ අල්ලම බහිනවා. වලට බලන්න ගයිස්. ඉතින් එයාලා ජීවත් වෙන්න විඳින දුකක් මේ ලංකාවේ අපේ රටේ ආර්ථික තත්ත්වය කොහොමද කියලා අහිංසක මිනිස්සුන්ට එදා වේලා කන්න අමාරුවෙන් තමන්ගේ ජීවිතේ කැප කරලා තමන්ගේ දරු පවුල් වෙනුවෙන් කැප වෙන මිනිස්සු. ඉතින් අපිට කියලත් ඒවට කරන්න පුළුවන් තම සීමිත උදව් ප්‍රමාණයක් විතරයි. ඉතින් අපිට පුළුවන් විදිහට අසරණ මිනිසෙක් දැක්කහම ඒ අයට පිට වෙන්න ඕනි. එතකොට කවදා හරි දවසක අපිට මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් කිනම් මොනෑම මොහොතක අපිට ඒ අපි කරපු උදව් අපව ප්‍රතිඋපකාර විදිහට ලැබෙනවා. ඉතින් ආත්මාර්ථකාමී වෙන්න එපා කවදාවත්. මම මේ කියන්නේ මේ කැම්පින් වලට අදාළ දෙයක් නෙවෙයි. ඒ වුණාට මේක
ජීවිතේට අදාළ දෙයක්. අපි මිනිස්සු විදියට අපි මනුස්සකම අංක 1 කරගන්න ඕනි. එහෙම වුණොත් තමයි ඕනිම කෙනෙක්ට දිග ගමනක් තියෙන්නේ. දැන් guys අපි හයික් එක ඉවර කරලා දැන් පල්ලට බහින ගමන් ඉන්නේ. ඊයේ රෑ මේ වීඩියෝ මුකුත් කරන්න උනේ නැහැ. මොකද අපි කඳ උදේට යනකොට පාන්දර 3යි. එතකොට වීඩියෝ කරන්න බැහැනේ රෑ කරවලේ මහන්සි වෙලා නිකන් ට්‍රැක වනලා හිටියේ. ඉතින් වීඩියෝ මුකුත් ගත්තේ නැහැ. සමාවෙන්න. vlog එක මං හිතනවා හොඳයි කියලා. බලමු. රස විඳින්න. ඉතින් පල්ලෙහා මගේ channel එක subscribe කරන්න. අලුතෙන් දාන වීඩියෝස් වලට set වෙන්න. අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාලා comment එකක් දාලා මට support එකක් දෙන්න. ඉතින් අපි දැන් පල්ලෙහාට යනවා. දැන් යන්නේ අපි බයික් තියෙන තැනට. එතෙන්ට ගිහිල්ලා බයික් අරගෙන අපි හැමම ආපහු ගෙවල් වලට යනවා. guys ඉතින් අපි දැන් ඇල්ල පල්ලෙහාට ආවා. ඊයේ රෑ අපේ නිවහන අන්න අතන දැන් ඉන්නේ මෙතන පල්ලෙහාට ආවා. අද පොඩ්ඩක් වීකෙන්ඩ් එක නිසා කට්ටිය වැඩි. බලන්න අපි කොච්චර උඩකද ඊයේ රෑ ඉඳලා තියන්නේ කියලා. අතන මෙන්න මෙතන තියෙන view point එකේ තමයි අර අපි කලින් ගියේ. ඉතින් එන්න මේ ලස්සන බලන්න ඔයාලත් අනිවාර්යෙන්ම අපිට විතරක් තියෙන මේ ලස්සන අපේ රටේ ලස්සන ඇවිල්ලා බලන්න. ඉතින් අදට මේ vlog එකෙන් මම ඔයාලගෙන් සමු ගන්නවා. තවත් vlog එකකින් එනකන් රැඳිලා ඉන්න මගේ channel එකේ මාව subscribe කරන්න. හැමෝටම බුදු සරණයි.